Even when you feel low, you can still go. Even when you feel slow, you can still go. Even when the සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා දිනුම YouTube නාලිකාව නරඹන සියලු දෙනාට. ඉතින් වාහන ලංකාවේ වාහන ආනයන සම්බන්ධ සහ ඉස්සරහට නව රෙගුලාසි යටතේ වාහන ආනයන කිරීමත් සමග ලංකාවට වෙන්න තියෙන තවත් වාහන මාෆියාවක් ගැන තොරතුරු අපිට ඉදිරිපත් කරනවා ජපානයේ සිට දහනායක බණ්ඩාර මහත්තයා. ඔයගොල්ලෝ කවුරුත් දන්නවා. ඔයගොල්ලෝ කවුරුත් ආසචරිතයක්. ඉතින් යාගේ විස්තරාත්මක සංවාදයට අපි බලමු. ඔයගොල්ලොත් බලලා අවබෝධයක් ගන්න පුළුවන් තරම් වීඩියෝ එක ෂෙයා කරන්න. සුබ දවසක් සියලු දෙනාට. යක් ඉම්පෝට් කරපුවාම මාසයක් ඇතුළත ඒක අනිවාර්යෙන් ලියාපදිංචි වෙන්න ඕනේ, විකුණන්න ඕනේ. අවුරුද්දක් තියාගත්තොත් අවුරුද්දට ලොකු පෙනල්ටි එකක් ගන්නවා අන්රෙජිස්ටර්. ඇත්තටම ඒක එදාතුර මෙදා පැවති මේ රටේ සුදුසුම ක්‍රමයක්. අද මේක මට දැනගන්න ලැබුණා මේ පත්තරෙනුත් තවත් අය කතා කරලා කිව්වා මේක විශේෂයෙන් මතක් කරන්න කියලා. මාස 3ක් කල් දෙන්න. මේකේ තියෙන දවස් 90ක්. ඇත්තටම මම ගරු මුදල් ඇමතිතුමා සහ රජයෙන් ඉල්ලන්න කැමති නැවත මේ මාෆියාවකට මුල පිරීමක්. මොකද මාසයක් ඇතුළත විකුණනවා කියලා කියන්නේ අනිවාර්යෙන් උහුට ඒක ලොකු බලපෑමක්. පාරිභෝගිකයා සූරා කණ එක නවතින එක. මාසයක් ඇතුළත විකිණිය යුතුමයි. එසේ වුණොත් මාස 3ක් කල් දුන්නේ අමුතු වෙන්නේ මේක දෙන්නේ. කලින් ඉඳලා තිබුණ එකට මේක එකතු කිරීම ඇත්තටම මම ව්‍යාපාරික විදිහට අහිංසකයන්ට වාහනයක් දෙන්න කතා කරපු මට හරි වේදනාවක් දැනෙනවා. ඇයි මේ මිනිස්සුන්ට මේක මාස 3ක් දෙන්නේ? මොකද මාසයක් දුන්නා කියන්නේ අනිවාර්යයෙන් මෙයා විකුණන්න ඕනේ. ගත්ත ගන්නට අඩුව දෙන්න ඕනේ. මම 98 මට මතකයි මම වාහන ගෙන්නද්දි ඊළඟ ලොට් එකට මට සල්ලි දාන්න ඕනේ. මම WFR ෆාගෝ කියන වෑන් එකක් වික්ක අන්රෙජිස්ටර්ඩ් හබර්නට ගිහිල්ලා දීලා සල්ලි අතට හම්බුනේ මට 3.90යි අන්රෙජිස්ටර්ඩ්. ඒ කාලේ තිබුණ රූල් ඇන්ඩ් රෙගියුලේෂන්ස් ක්‍රමයක් තිබුණා වාහන ගේන්න. ක්‍රමවේදයක් ඒ ක්‍රමවේදෙට ගෙන අප එකක්. මැස්ඩා මොංගෝ එකක් දුන්නා මං ජපානට ගිහිල්ලා ගෙන අප එකක්. 4.10යි 98 මේ. ඉතින් ඒ කාලේ මාස 3ක් දින එක ඇත්තටම මේ තවත් අර මුදල් අමාත්‍යාංශ කලින් හිටියා මම සම්පූර්ණම කියන්නේ සුන්දරලගේ තිබ්බ තවත් මේ අවතාරයක්. ඒ නිසා මම පළමුව මේක කියනවා මේක වෙනස් වෙන්න ඕනේ මාසෙට මාස 3ට තියන්නේ නැතුව මාසයක් ඇතුළත වාහනේ අන්රෙජිස්ටර්ඩ් විකුණුනොත් තමයි පාරිභෝගිකයාට සාධාරණ මිලකට වාහනයක් ගන්න හම්බ වෙන්නේ. ඉතින් ඊට පස්සේ මම තව දෙයක් කියනවා. මම කිව්වා කලින් CC 650 වාහනය තමයි ජපානයේ ඕනෑම ගෙදරක තියෙනවා. ගොවියෝ තමයි ගොඩක්ම වැඩිම සල්ලි තියෙන කට්ටිය. ගොවියෝ. ඒ හැම ගොවියෙක්ම ගෙදර ඔය V8 නම් මෙහෙ වගේ දකින්න නැහැ. ඒ වගේ බෙන්ස් එකක් තියෙන ඕන තරම්. නමුත් ඒ ගෙදරකක් තියෙනවා CC 650 කාරෙක්කුයි CC 650 ලොරියකුයි. මොකද කුඹුරට යන්න, කුඹුරේ වැඩ ටිකට යන්න, වගාවට යන්න තියෙනවා. ඉතින් ඒවා දෙන්න පුළුවන් අපිට මේ ගණන් වලට, මේ කියන ගණන් වලට මේ CC 650 වාහන අපි ඉල්ලන්නේ ආණ්ඩුවෙන් ගෙනාවා නීතියක් දානවා ගේනවා නවත්තනවා දානවා නවත්තනවා. මොකද්ද වාහනේ? ඉලෙක්ට්‍රික් වාහන සුදුසුද මේ රටේ? මට කියන්න මම අවුරුදු 20ක් ජපානයේ ඉන්නවා. ස්වාභාවික විපතකින් ලොකු භූමිකම්පාවකින් සුනාමියකින් හැරෙන්න කිසිම දවසක විදුලිය නැති වෙලා නැහැ. අපේ රටේ හයියෙන් වැස්සොත්, හයියෙන් උලන් හැමුවොත් අතු කඩා වැටිලා ලයිට් පලාතේ නැති වෙනවා. එතකොට මේ විදුලි වාහනේ වික්කේ මං යෝජනා කරනවා හවුස්මේට්ලාගේ කියන වාහන වලට පර්මිට් වලට ගෙනාවා මිලියන් 140 විකුණ BMW. කාටද දෙයි හාමුදුරනේ මේ හවුස්මේට් කෙනෙකුට පරම්පරා ගානකට ගියට ඒ ගාන හොයා ගන්න. ගේනවා නවත්තනවා. නමුත් ලෝකේ ඕනම රටක ගහලා බලන්න පළවෙනි වැටුපේ Tamanට වාහනයක් ගන්නවා. අපේ මේ අවුරුදු 60 70 වෙච්ච මිනිස්සු Tamanගේ දරුවා ගෙනියා ගන්න තෙමි මෝටර් සයිකල් යනවා. ඒ මිනිස්සු ඌල්ලන හීල්ලෙලි අපේ කන් වලට ඇහෙනවා. මට දවසකට 2000යි 3000යි කෝල්. කවුමද අනේ මේ වාහන ගේන්නේ වාහන ගන්න මං කියන ක්‍රමවේදයක් නැහැ. මේ ක්‍රමවේදය ඇති කරන්න ඕනේ පවතින රජය. අපි දන්නා විදිහට 98 ජයරාජ් පාන්ද පුල්ලෙ නැතිත් වාහන නැව් පිටින් ගෙනාවා. පරණ වාහන අවුරුදු 10 පරණ වාහන. යනල විකුණපු වාහන අපි විකුණලා තියෙන සුපර් GL එක. ඒ කාලේ ඩුවෙල් AC සුපර් GL highest එක විකුණලා තියෙන ලක්ෂ 7යි. අවුරුදු 10ක විකුණලා තියෙන ලක්ෂ 35 40යි. ඉතින් ඒ නිසා මේක අනිවාර්යෙන් වෙනස් විය යුතුමයි. ඇත්තටම අපි නව රජයට කියන්නේ පරණ වාහන කියන්නේ අපි ගොඩක් පරණ වාහන නෙවෙයි. ඒ කාලෙත් ආව අවුරුදු 7-8. එතකොට මේ ඩොලර් සංචිතයක් ඉතුරු වෙනවා. ඒ හින්දා ඒක අනිවාර්යයෙන්ම අපි යෝජනා කරන්නේ ඒක එහෙම කරන්න. මේ මාස 3 මාසයක් කරන්න. එතකොට පාරිභෝගිකයාට නියම මිල
හම් වෙනවා මොකද එයාට විකුණන්න ඕනේ. ඒක නැත්තම් එක්ස්පෝර්ට් කරන්න ඕනේ. එහෙම නැත්නම් ගත්ත ගන්නටත් අඩු පාරිභෝගිකයට වාහන වෙනවා ඩිමාන්ඩ් කරන්න කාලේ තමයි මේ ඉල්ලන්නේ. ඒක මට සමහරු තරහ වෙයි. නමුත් කරන්න දෙයක් නැහැ. මමත් 98 ඉඳලා වාහන ගේන කෙනෙක් හැටියට මේ ව්‍යාපාරී ඉන්න කෙනෙක් හැටියට මේ කතාව මට කියන්නම ඕනේ.